ආයුබෝවන් ගමරාල හෝම්ස් YouTube නාලිකාවට ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගන්නවා. ඉතින් ඔයාට අදත් මෙන්න අඩුවට ගන්න පුළුවන් නිවසක් ඉඩමක් ගැන විස්තර අරන් තමයි ගමරාල හෝම්ස් අපි ඔයා ළඟට එන්නේ. ඉතින් අපි මුලින්ම දැනගමු මේ නිවස ඉඩම කොහෙද තියෙන්නේ කියලා එහෙනම්. ඉතින් මේ නිවසත් තියෙන්නේ අනුරාධපුර දිස්ත්‍රික්කෙම තමයි. ඉතින් කැබිතිගොල්ලෑව ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශවලට අයිති වෙන්න බෝගස්සව කියන ගම්මානයේ තමයි මේ ඉඩම සහ නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් මේ ඉඩමේ නිවසේ වීඩියෝවක් අපි මීට පෙර අප YouTube නාලිකාවේ පළ කරනු ලැබුවා. ඉතින් එම අවස්ථාවේදී මිල ඔවුන් සඳහන් කරලා තිබ්බේ ලක්ෂ 17ක් කියලා. ඉතින් දැනට මේ මිල විශාල ලෙස අඩු කරලා තමා මේ ඉඩම ඔවුන් ලබා දෙන්නේ. දැනට මේ ඉඩමේ ඇවිත් සුද්ධ පවිත්‍ර කරලා යනවා, පදිංචි වෙලා නැහැ. දැනට පදිංචි වෙන්න පුළුවන් මට්ටමේ හොඳටම මේ ඉඩම නිවස තියෙනවා. ඉතින් පාසල්, රෝහල්, බැංකු මේ සියලුම පහසුකම් වලට කිලෝමීටරයකටත් අඩු දුර ප්‍රමාණයෙන් තමයි මේ ඉඩම සහ නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් ප්‍රධාන බස් මාර්ගයට නිවසේ ඉඩමේ ඉඳලා මීටර 300ක පමණ දුර ප්‍රමාණයක් තියෙනවා හරියටම කිව්වොත්. ඉතින් මෙම නිවසේ නිදන කාමර තුනක්, ඒ වගේම සාලය, මුළුතැන් ගෙය සහ ඉදිරිපස පොඩි වැරැන්ඩා එකක් සහිතව තමයි නිවස ඉදි වෙලා තියෙන්නේ. ඉතින් නිවස ඇතුළත 95ක් විතර වැඩ ඉවර වෙලා තියෙන්නේ. කුස්සියේ කපරාදු වැඩ ටිකක් ඉතුරු වෙලා තියෙනවා. ඒ ඇරුණම අනිත් වැඩ සියලු දේවල් නිම වෙලා තියෙන්නේ. ඉතින් මේ සාලයට ටයිල් පවා අල්ලලා තියෙනවා ඔවුන්. ඒ වගේම ජලය ලබා ගැනීම සඳහා වගා ලිඳක් තියෙනවා මේ ඉඩමේ. ඉතින් ලිඳ බැඳලා නෑ ඔයාලා දකින්න ඇති වීඩියෝ එකේදී. ඒ වගේම තමා නිවසට විදුලියක් තියෙනවා කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ජල විදුලිය පහසුකම් තියෙනවා. ඒ වගේම ඔබට බීමට ජලය ගන්නවා නම් ළඟ ඉතාමත් ආසන්නයේ වතුර ෆිල්ටර් හයි කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට බීමට ජලය වෙනම අරගන්නට පුළුවන්. ඒ වගේම තමයි මේ නිවස ඉඩම ප්‍රධාන බස් මාර්ගයට මීටර 300ක් පමණ දුරින් තමා පිහිටලා තියෙන්නේ. ඒ වගේම බැංකු, පාසල්, රෝහල් ඒ සියලු පහසුකම් වලට කිලෝමීටර් එකකටත් අඩු දුර ප්‍රමාණයක් තමයි නිවසේ ඉඩමේ ඉඳලා තියෙන්නේ. ඉතින් ඉඩමේ ප්‍රමාණය අක්කරයක භූමි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් නිවස සහිතව ජල විදුලිය පහසුකම් එක්ක මේ ඉඩම නිවස ඔවුන් දැන් විකුණන මිල තමයි ලක්ෂ දාහතර හමාරක්. ඉතින් වැඩි දුර තොරතුරු විස්තර ඔබට මෙන්න මේ පේන දුරකථන අංක වලට කතා කරලා දැනගන්නට පුළුවන්. ඉතින් මෙවැනි වටිනා වීඩියෝවක් අරගෙන නැවතත් ගමරාල හෝම්ස් YouTube නාලිකාවෙන් අපි ඔයාලව හමු වෙනතුරු ගිහින් එන්නම්. ඔබට ජයෙන් ජයම වේවා. ඔබගේ නිවාස සිහිනය ඉක්මනින්ම සැබෑ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ජය වේවා එහෙනම් ගිහින් එන්නම්.